Ho, ho, ho! Merry Christmas! හරි බං, අද ඔන්න එහෙනම් වන්නස්සන්නයක් ගහන්න යන්න බං. ලයිව් දාන එක චුට්ටකට නැවැත්තුවා බං. මොකද රීච් එකක් හදාගන්න නැතුව බං මේ ලයිව් දාලා වැඩක් නෑ. බලමු මේ එහා පැත්තේ ඉන්න යාළුවෙක් මයි බං කස්ටම් ගහන්න කවුරුවත් නැති හින්දා යාළුවම සෙට් කරගත්තා ඌත් ඇඳලා ගහන්න. මට ඉතින් වැඩි ප්ලේයින් බෑ. බලමු මොකද්ද වෙන්නේ කියලා කස්ටම් එක ගහලා. හැමෝම ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා මචං මේ ලයිව් ටිකක් දාගන්න වෙන්නේ නෑ බං. මේ දිගටම සබ්ස්ක්‍රයිබ් ටික ටික අඩු වෙනවා. මේ ගොඩක් අන්සබ්ස්ක්‍රයිබ් කරා අවුලක් නෑ ෂේප්. මේ ලයිව් දාන්න නෑ බං, වැඩක් නෑ. මේ රීච් එකක් හදාගන්න නැතුව ලයිව් දාලා වැඩක් නෑ. බලමු වරෙන් පුතා. එහා පැත්තේ ඉන්නේ එයා ඉතින් දක්ෂිණ සුපිරිම ගහනවා. මට වඩා නම් හොඳට ගහනවා. බලමු චුට්ටක් ගහලා. වරෙන් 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 යකෝ. පළවෙනි මැච් එකම ගහගත්තාම හරි වගේ. වරෙන්කෝ වරෙන් යකෝ. මුන්ට මං ගහන ඔළුවක් නේ. ඔන්න බලපන්. වරෙන් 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 වරෙන්. උඹ ගේමක් නෑ බං, ගේමක් නෑ වරෙන්. අයියෝ ගේමක් නෑ බං. වරෙන්. ෂේ. වරෙන් යකෝ. හරි. දැන් ගහනවා, දැන් ගහනවා, දැන් ටිකක් උට සතුටු වෙන්න දුන්නේ. දැන් ගහනවා. දැන් ගහනවා, සුපිරි පාරක් ගහන්නේ. මට තුන් දිග ගන්න වෙයිද දන්නේ නෑ. දැන් ගහනවා. ඔන්න බලහන්. කොයි වා? අයියෝ. එක්කෝ උඹ ගහපන් නැත්තම් මං ගහන්නම්. වරෙන්කෝ. අයියෝ විජ්ජෝ වරෙන්. අම්මට සිරි කෙලියා මචං ඒක නම්. අඩෝ මට ගහන්න දීපන් බං. උඹ ගහන්නේ වෙත්ත. දැන් ගහනවා. දැන් උඹට ගහනවා බලපන්. වරෙන්. උන්ට හරියන්නේ නෑ බං. MP40 පාරක් අරින්න ඕනේ වරෙන්. වරෙන් කොල්ලෝ. වරෙන් කො දෙන්න උඹට වැඩේ. උඹ දන්නේ මේ නෝ කියන වරෙන්. ඕ ඉඳන් කොල්ලනේ උඹට නම් වන් ටැප් එකක් ගහන්න කියා දෙන්න. වරෙන් කියන්නේ. ඔළුව කන්නේ. යමු. වරෙන් යකෝ. මේකත් කෙලලා ඇරියාම කුඩු දෙන්න නෑ. හරි. උන්ට අන්නකෝ. අඩෝ මං අඩෝ උඹ ඊසි බං අයියෝ. වැඩක් නෑ බං ඊසි බං. ඩෙසර්ට් එක කියන්නේ බං මං හදපු එකක් බං. ඩෙසර්ට් එක මට හදපු එකක් බං අයියෝ වැඩක් නෑ බං. ඊසි බං. MP40 ඕන වුණෙත් නෑ බං. අයියෝ. ඕ ඉඳන් මුට ගහන්න චුට්ටක් ඉඳන් බං. සෙටින් එකට ගියා. ෆයර් බටන් එක චුට්ටක් මෙහෙන් තිබ්බ හදාගත්තා. ඔව් දැන් වරෙන්. ෆයර් බටන් එකේ අවුලක් තිබ්බේ බං උඹට ගහන්න වරෙන් බං. උඹ ඩෙසර්ට් පාරක් අරගෙන තිබ්බා නම් මරු. වරෙන්. වරෙන් යකෝ. උඹ හොය හොය යන්න බෑ වෙලා යනවා වරෙන්. වරෙන් වරෙන්. ඔයි අප්පට සිරි කෙලියා එන්න. කට්ටප්ප ගැහුවා නේද? ඉඳන් උඹට දෙන්නම වැඩි. හරි බං කොල්ලනේ, එහෙනම් මැච් එක එයා 2යි මං 1යි. මේ කොහොම හරි ගහනවා බං. ඉඳන් අර ආ බං, ඒක නෙමෙයි මේ මට ලයිව් කරගන්න බැරි වුණාට අවුලක් නෑ බං. මේ මම වන් වර්සස් ෆෝර් ගහන වීඩියෝ ඉඳන් එඩිට් කරලා දානවා. රිච් එක හදාගත්ත පස්සේ ඉතින් සැරේ ලයිව් එකක් කරමු. අනික මොබයිල් ලයිව් දෙන්න අමාරුයි බං, මේ ෆෝන් එකත් ටිකක් අමාරු කරනවා. අනික දාන වීඩියෝ එක ලයිව් එක ක්වොලිටි නෑ බං. දැන් මෙහෙම වීඩියෝ එකක් දැම්මම සාමාන්‍ය ක්වොලිටියක් තියෙනවා. ඒ හින්දා මේ රිච් එකක් හදාගන්නකම් දාන්නේ නෑ බං. සබ්ස්ක්‍රයිබ් කරපු හැමෝටම thanks මචං. අන්සබ්ස්ක්‍රයිබ් කරලා තියෙනවා ගොඩක් ඊට වඩා. 90ක් විතර තිබ්බ, දැන් 80ක් දුර තියෙන්නේ. අවුලක් නෑ. මේ හරි බං, මං මේ මැච් එකත් කොහොම හරි ගහනවා. දැන් මැච් තියෙන්නේ දෙකට දෙක. හරි බං, මේ අනික කස්ටම් ගහන සෙට් එකක් ඉන්නවා, වන් වර්සස් ෆෝර් එකක් වගේ ගහන්න පුළුවන්, ෂුවර් ගහන්න පුළුවන් සෙට් එකක් ඉන්නවා නම් බං අනිවාර්යෙන් මේ හැමදාම 8ට මං මේ වීඩියෝ එකක් හදනවා. ඒකට සෙට් කරලා වීඩියෝ දෙකක් විතර තමයි අප්ලෝඩ් වෙන්නේ දවසකට. රිච් එක හදාගන්න පොඩි උදව්වක් දීයල්ලා බං, මේ ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා 100 ගහන්න ගත්ත ගමන් කොහොම හරි මං ලයිව් එකක් දෙන්න බලනවා. මේ එතකන් පොඩි හෙල්ප් එකක් දීයල්ලා බං ලයික් එකක් දාලා මේ රිච් එකක් හදාගන්න වීඩියෝ එක පුළුවන් නම් ෂෙයා කරාම මේ වන් වර්සස් ෆෝර් ගහන්න පුළුවන්, ටු වර්සස් සික්ස් ගහන්න පුළුවන් සෙට් එකක් ඉන්නවා නම් බං අනිවාර්යෙන් රෑ 8ට විතර තමයි මං වීඩියෝ එකක් හදන්න ගන්නෙ. පුළුවන් නම් සෙට් එකක් මං පොඩි හෙල්ප් එකක් දීයල්ලා මේ වීඩියෝ එක ෂෙයා කරලා පුළුවන් නම් කට්ටියට තව බලන්න. ආයෙ වෙන සැරේ ගහමු. හරි බං, ආයෙ මැච් එතකොට 3-2 නේ. මේ මැච් එකත් ගහගත්තා නම් ගොඩම තමයි. කෝ බං මූ? අයියෝ වරෙන් බං. හොයාගෙන යන්න ඕනේ එපා වෙන්නේ. ඔව් බං ආ මේ ඉන්නේ. වරෙන් බං වරෙන් වරෙන්. මේ 0x Romeo කියන්නේ මචං හොඳ ප්ලේයර් කෙනෙක් ඈ. මේ මට වඩා හොඳට ගහන සුපිරි ප්ලේයර් කෙනෙක් අම්මා සුපිරිම ගැහිල්ලක් ගහනවා ඩෙසර්ට් වරත් කෙළියේ. එතන මචං මැච් 3-3. සුපිරියක් තමයි. මේක ගහමු මේක ගහමු මේක ගහමු. අප්ලෝඩ් කරන වීඩියෝ එක හරි ගහගන්න බෑ. හරි. බෝල් එකක් ගත්තා. කෙලින්ම මිටියෙන් කෙලින්න ඕනේ. බෝල් එක ගත්තා. හරි. යන්. මම සතුටින් පීනුවා මුළු රෑම වගේ කෙල්ලේ උඹ මාව හීරුවා. වෙල ඇඳ එක තීරුවක් මැදියම පහුවෙදි වැදුනද සීනුවක්. මම ආස මලේ නටුවට රිදුනට සම වෙන කෙලේ මගේ කටුවට. කෙලෝ හෙව් වෙන්නේ නැතුවට අත ගන්නයි බලන් ඉන්නේ මම උඹේ මතුවට. එදි වගේ මම අනංගයා කෙලේ උඹ ඔය ඉඟ සුඟ වනං ගියා. මගේ හිත ඔය අරන් ගියා උඹ හින්දා මගේ හීන ගොඩක් ගණන් ගියා. පොකුණ ළඟට චුට්ටක් එක දිහි සිප ගන්න හිතයි මට වට්ටම්. කපරාදු මෙතේ හොයන්න එපා මට්ටම් එන්න අපි පෙරලගෙන කඳමු. අර ඔය පාර වදින්නෙම නෑ බං. මේ මොකෝ බං. ෂේ. මේක නම් ගහයි වාගේ මං කියලා වට ගත්තේ නෑ බං. අනිත් පැත්තට ගැහුවනේ. කමක් නෑ කමක් නෑ සුපිරියක් තමයි. මැච් 3-4 බං. Time to get some pizza and regroup. හරි බං කොල්ලනේ, මේ මං අනික Free Fire video විතරක් නෙමෙයි දාන්න කියලා හිතාගෙන ඉන්නේ. මං දැන් ආයෙ ගේම් එකක් ගහනවා බං අර, ඒකේ නම ටකාෂි. දන්නවත් ඇති ගොඩක් අය ටික දෙනෙක් ප්ලේ කරනවා ඇති. ඒකත් මරු, ඒකෙත් වීඩියෝ ටිකක් හදලා දානවා. මං ආසයි ඒකෙනුත් ලයිව් එකක් දාන්න. බලමු කොහොම හරි මේකේ රිච් එකක් හැදුන ගමන් ඒකෙත් කොහොම හරි වීඩියෝ ටිකක් දාන්න හදනවා. මේ ගේම් එකේ ටකාෂි එකේ තමයි. හරි බං ආයේ වුඩ් පැක් පාරක් වදින්නේ. එතකොට මැච් 4ට 4 කොහොම හරි ආයෙ ගහ ගන්නවා. දක්ෂිණ වෙනම ගේමක් දුන්නා මට කොහොම හරි. දැන් නම් ගහනවා බං මට. දැන් නම් ගහනවා බං ඊසි බං මට. Let's go. ඒ පාර වුඩ් පැකර් එක වදින්න ගත්තා නේ. අඩෝ කාලෙකින් වුඩ් පැක් පාරක් ගැහුවා. Oh my God. හරි බලමු. 4ට 4නේ. තව මැච් තුනයි දෙන්න, 3 3. ඌ නම් ගේම අතාරින්න නැති වෙයි. හරි බං කොල්ලනේ, ඔන්න මැච් 4ට 4 බෙදිලා තියෙනවා දැන්. දැන් තමයි ගේම තියෙන්නේ. ඉතින් මෙතන චුට්ටක් මට නම් ගහන්න අමාරුයි ඇත්තටම. ලොකු රෂ් එකක් තියෙනවා බලමු. මම රෂ් එකට යන්නම් ඉතින් එන්නේ නැත්තම්. හරි ඉතින් බලමු තව නම් ඩැමේජ් එකක් දාගන්න බැරි වුණා. ෆෝන් එක ටික ටික ඉතින් අවුල් යනවා දැන්. ලයිව් දාන්න කියලා ෆෝන් එක ටිකක් අවුල් ගියා. බලමු බලමු බලමු. වැටියන් වෝල් ගනින් කොල්ලෝ. පරාක්‍රම බාහුව ගැම්ම අරන් ගහමු. අඩෝ කොයි ඔය? එන්න පුතේ ළඟට එන්න. හරියටම හරි. ඒක නම් වැටුණා සුපිරිම වුඩ් පැක් පාරක් ඈ. ඒ පාර වුඩ් පැකර් වදින්න ගන්නවා නේ. ඩෙසර්ට් එකේ හිටිය වැදුනේ ඉතින්. ඒකත් නෑ සුපිරි සුපිරියක් තමයි. Here we go. I'm not the only one. 5ට 4 තියෙන්නේ. මැච් 5ට 4 තියෙන්නේ. මේක නම් දෙන්නේ නෑ බං. මෙතන මැච් එක නම් මං දෙන්නේ නෑ, සිරාටම දෙන්නේ නෑ බං මෙතන මැච් එක නම්. මැච් එක නම් දෙන්නෙම නෑ කොළහන්. උඹට ගහන එක ගහනවා මෙතන නම් බං. මෙතන මගේ ප්ලේස් එක බං. බලෙන් බං. කොහො බං? ආ මේ ඉන්නේ. අඩෝ අඩෝ ඒක නම් සුපිරිම පාරක් ඔය. සුපිරිම වුඩ් පැකර් පාරක් වගේ මේක නම්. හරි මචං තව මැච් 6ට 4 තියෙන්නේ. තව එක මැච් එකක් මං ගැහුවොත්, එනිමි පැත්ත ගැහුවොත් තව මැච් තුනක් ඕනේ. බලමු මං එක මැච් එකද නැත්නම් එයා මැච් තුනද කියලා. මැච් නම් ෂුවර් නෑ, හතර නම් මං ඉතින් ෂුවර්ම තැන. බලමු සොටි පාරක් දාගන්න බලමු. අපරාධ බං මිස් වුණා බං ෂි. කමක් නෑ කමක් නෑ. රෂ් එකේම ගහමු එහෙනම්. වරින් කොල්ලෝ. කෝ බං? මේ මයික් මියුට් වුණා නේ එකපාර. අඩෝ අඩෝ ඒකත් උඩ්පැක් පාර. Oh my God. සුපිරි කොල්ලෙක් කස්ටම් එකක් ගෑවුවේ. හරි අපි ලොබි එකට ගිහිල්ලා බලමු මොනවා කියයිද දන්නේ නෑ බනීත් දන්නේ නෑ. එහෙනම් කොල්ලනේ ආයේ අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු මචං. වීඩියෝ එකට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් දෙන්න. Thanks බං. Goodbye.